මල්ලි මං විරාජ් අයියා, මං අර වීඩියෝ එක බැලුවා. මමත් කැමති ඕන තැනක කතා කරන්න. ඒක අර දාලා තියෙනවනේ කියන්න කියලා. මිස්ටර් කොත්තු. තේරුණාද? නෑ අයියේ, මම මේ විමුක්ති අයියගේ මල්ලි කතා කරන්නේ. මේක මේ ඔව් ඔව් බං. කොඩින් ඉවර කරන්න කියන්නේ මේ අහපන්. මෙතන ඔයගොල්ලෝ නොදන්න දෙයක් වුණා මල්ලි. ඔයගොල්ලෝ කවුරුත් දන්නේ නෑ. ඔයගොල්ලන්ගේ අයියා මෝඩයෙක් වගේ මං වැරදි කියලා ගැහුවම මට මේ ඩුබායි වලින් ආපු කෝල් ටිකේ වොයිස් කට් ටික ඔක්කොම මං පොලිසියට දාලා තියෙන්නේ. හරිද? මට මේක මල්ලි ඉන්නවා අපි ඔක්කොම නොදන්න පාතාල සෙට් එකක්. උඹලා අපි මෙතන අරගන්නකොට උන් මේකෙන් ප්‍රයෝජන ගන්නවා. ඌත් අනාථයි මචං, අන්තිමට මාත් අනාථයි. හොරකම් කරපු මචං රාජපක්ෂ වලුත් සැපට ඉන්නවා. හරිද? උඹලගේ අයියා නිකන් රට වෙනුවෙන් කතා කරලා ඌත් අවුලක මාත් අවුලක මචං. මේක මචං මම රට වෙච්ච වැරද්දට මචං ඕන වෙලාවක සමාව ගන්න ලෑස්ති. ඒ වුණාට මචං මටත් උනේ හරි අසාධාරණ වැඩක්. මට මචං ඇඬිලා ඉන්නේ. අවංකයෙන් බොරු කියන්න ඕන. උඹලගේ අයියාට මම වචනකින්වත් වැරද්දක් කරන්න හිටියේ නෑ. ඉතින් අයියා ලක්ෂ 5ක් ඉල්ලුවා කියලා බොරු කිව්වේ ඇයි අයියේ? නෑ නෑ අයියා ලක්ෂ 5ක් ඉල්ලුවා නෙමෙයි. ඕගොල්ලෝ නොදන්න දේ ඕගොල්ලන්ගේ අයියා දැන් ගහගෙන ආවනේ. විමුක්ති කියලා ඒ වොයිස් කට් ටික ඔය අහන්නකෝ එදා මට ආපු. ඔයා මට WhatsApp එකේ එන්න මං මල්ලිට පෙන්නන්න. මං බොරුවක් කියනවා නෑ නැත්නම් ඔයා ලක්ෂ 5ක් ඉල්ලුවේ කතාව බොරුනේ අයියා අනුමූලික. නෑ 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 ඕගොල්ලන්ගේ අයියා නෙමෙයි ඉල්ලුවේ. ඕගොල්ලන්ගේ අයියා නෙමෙයි ඉල්ලුවේ. එහෙනම් ඕගොල්ලන්ගේ අයියාගේ නම ඉන්නේ දැන් ගහන්නේ පෝස්ට් ටික. ඕගොල්ලන්ගේ අයියාව පාලනය කරන්නේ එයා කියලා. හරිද? ඩුබායි වලින් කතා කරපු එක්කෙනා මට ඇකවුන්ට් නම්බරේ දාලා තියෙනවා. මට පිස්සුද බං පොලිසිය මට මොංගල්ද? නැත්තම් මං බය වුණ නැත්තම් මං අවංකයෙන් මචං අවුල් ගියා. ඔව් එතකොට අයියා අපේ අම්මට කියලා තියෙන අයියා අයියලා අපේ අම්මට කියලා තියෙනවා අයියා මේ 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 මට කරන්න දෙයක් නෑ ඇන්ටි, මේ නාමල් රාජපක්ෂ තමයි මේක හැන්ඩල් කරන්නේ කියලා. නෑ නෑ මල්ලි ඇත්ත. මේක පිටින් දාලා මම අයියට ඇප දෙන්න කිව්වා පොලිසියෙන්. උඹලගේ අයියාගෙන් ආපන්. නෑ ඉතින් නාමල් රාජපක්ෂට කිව්වේ අපරාධනේ අයියේ, මේ මිනිස්සුත් එක්ක අපිට හැප්පෙන්න මම නෙමෙයි මල්ලි කිව්වේ. මල්ලි මම නෙමෙයි කිව්වේ. ඔයගොල්ලෝ තේරුම් ගන්න. මට පොලිසියෙන් කිව්වේ. මම කිව්වේ නෑ. හරිද? පොලිසිය මොකද්ද කිව්වේ? දැන් ඒ නෑ නෑ ඔතන උනේ මචං දැන් මේගොල්ලෝ ෆොටෝ ගහන්න ගත්තනේ. එතකොට මචං දැන් නාමල්ලගේ ෆොටෝනේ ඔතන තියෙන්නේ. මාව දැන් රටම දන්නවනේ මේක කැළඹුණානේ. ඒගොල්ලෝ හිතුවේ ඒගොල්ලන්ට ගේමක් ගහන්න මං උඹලත් එක්ක සෙට් වෙලා කියලා. ඒගොල්ලෝ මට කෙලින්න ගත්තා. උඹට තේරෙනවද මෙතන වෙච්ච දේ? දැන් ඒගොල්ලෝ හිතුවේ උඹලගේ අයියලත් එක්ක සෙට් වෙලා මම ඇවිල්ලා දැන් එළියට කිව්වම මම ගත්තේ නෑ මුන් හොරු හොරු කියලා මම වීඩියෝ දැම්මනේ බං. මං උන් එක්ක කනෙක්ෂන් එකක් තියෙනවා නම් හොරු කියලා වීඩියෝ දාන්නේ නෑනේ බං. උඹ ඒක තේරුම් ගනිකෝ. අනිත් එක ඊට පස්සේ නාමල් රාජපක්ෂද මේක හිර කරන්න ගත්තේ ඇයි? නෑ නෑ මල්ලි මම මල්ලි ඒ සම්බන්ධව ඇත්තටම මුකුත් කතා කරන්න බෑ බං. හැම ලැබ්බම රෙකෝඩ් කර කර උඹලා දානවා මචං. නෑ නෑ මේක නම් රෙකෝඩ් කරන්න බෑ. WhatsApp call record කරන්න බෑනේ අයියේ.